everyone, welcome to Sinhala Digital. අද අපි බලමු ChatGPT versus Bing AI chat. ඔය දන්නවා ඇති Microsoft Bing එකට Bing AI chat. ඒ කියන්නේ ChatGPT වගේ ඒ කටියත් launch කරලා තිනෝ AI chatbot එකක්. Right? So අපි අද බලමු මේ දෙකම compare කරලා අපි question එක අහනකොට කොහොමද මේ දෙකම උත්තර දෙන්නේ, මොකක්ද advantages disadvantages එක දෙකම තියෙන platforms අපි අද බලමු. Firstly, have a simple question එක අහලා තිනවා. How to make a cup of tea. දැන් මම අහලා තින්නේ මේක sometimes මේක දන්නවා ඇති ChatGPT net connection එකේ මේම පොඩ්ඩක් මේ up down වෙන්නකොට නැත්නම් overload වෙන්නකොට errors එනවා. ඒක ලොකු disadvantage එකක්. ඒ නිසා මම ප්‍රශ්න අහලා උත්තර අරගෙන තින්නේ. So video purpose එක ලේසි. මට ඒක ඔයාලට පෙන්නන්න. So මේ how to make a cup of tea මේ ChatGPT අහනකොට මේ වගේ steps point form එක දීලා ඒ වගේ response එක දෙනවා. ඒ same ප්‍රශ්නය අපි ඇහුවොත් මේ Bing chat එකට අපිටත් එනවා ඒ වගේ උත්තරයක් එනවා point form 9 points එකේ මෙතන තියෙනවා 7 points මේ 9 points reply කරනවා. but එක advantage එක තමයි මෙතන references Bing AI chat references එනවා. මේ one එක ඔය පොඩ්ඩක් browser එකට තියෙනකොට how to make up of team wiki how මේ reference links දෙනවා. so ඒක more credible. ChatGPT කියන දේවල් ඇත්තද බොරුද කියලා අපිට දන්නේ නැහැ because references නැහැ. මේක මේ කීපු කතා හරිද බොරුද කියලා අපිට දන්නේ නැහැ. අපි පොඩ්ඩක් වැඩිපුර research කරලා බලුවොත් තමයි අපිට ඒක හොයාගන්න පුළුවන්. but Bing AI එක references දෙනවා. ඒක නිසා අපිට දන්නවා Bing AI chat දෙන්න responses more accurate ChatGPT වඩා because references මෙතන තියෙනවා නිසා. ඊට පස්සේ අපි තව ප්‍රශ්නයක් අහමු. right? ChatGPT බෑලා තියෙන්නේ. Right? Can you write 1,000 words article on how to write a business letter? Sure. මම කියලා 1,000 words ලියන්න ගොඩක් දුරට words 500 600 ලියන but in depth ඒ කියන්නේ පොඩක් comprehensive ලොකු content එකක් ලියලා තිනවා ChatGPT. ඒ ප්‍රශ්නේම අපි Bing AI chatbot එකට ඇව්වා. Can you write 1,000 word article on how to write a business letter? ඒකට දෙන උත්තරය බලන්න. I'm sorry I'm not able to write 1,000 words article. However, I can provide you with some tips and guidelines in a පොඩි tip වචන 1 2 3 4 5 6 වගේ පොඩි point form එකකින් ලියලා ඊට පස්සේ reference එක දෙනවා. ඒක reference කලින් වගේ reference links දෙන්නේ. so ඒක තමයි disadvantage එක Bing AI එක ලොකු content එක ලියා ගන්න ටිකක් අමාරු ChatGPT වගේ. but ඒ ප්‍රශ්නය but Bing AI chat එකෙන් options තියෙනවා. right? මේ ප්‍රශ්නේ අපි copy කරලා ඒ කියන්නේ වර්ග තුනක්. ඒ කියන්නේ creative, precise, balance, creative. අපි මේ mode එකේ යන්නේ මේක precise mode එකෙන් තමයි මම දාලා තියෙන්නේ. accurate to the point information දෙන්න. ඊට පස්සේ අපි ඕන creative choose කරා නම් පොඩ්ඩක් content එක වැඩිපුර ලියනවා Bing AI chatbot. අපි මේ ප්‍රශ්නේ අපි අහලා බලමු මෙතන. මොකක්ද උත්තර දෙනවා කියලා. Can you write 1,000 words article on how to write a business letter? ප්‍රශ්නට අපි බලමු මොනවද උත්තර දෙනවා කියලා ඒක. so මේ chat Bing AI chat උත්තර දෙන්න විදියට පොඩ්ඩ information collect කරලා මේ ඒ කට්ටියගේ Bing search එක Google වගේ ලොකු search engine එකක්. ඒ Bing search එකෙන් information collect කරලා තමයි ඒ Bing AI chat write කරන්නේ. right? අනිත් එක කවදාවත් මේ ChatGPT වගේ errors එන errors කියන්නේ සමහර ChatGPT එක මේ server down දැන් පාවිච්චි කරන ඒවා errors එනනේ Bing AI chatbot එකට ඒ error එක එන්නේ නැහැ. උත්තරේ කොහමද එනවා? මේ ඉන්ටර්නෙට් එක තියෙනවා නම් ඔයාලට උත්තරය දෙනවා. ඒකට so මෙතන ආටිකල් ලියනවා ඒක බලමු කොහොමද ඒක කියලා. right? informative article එක ඉන්නේ. so අපි ඒක තමයි දැනගන්න ඕනේ. අපි පාවිච්චි කොහොමද මේ platforms එක පාවිච්චි කරන්න ක්‍රමය අපි දැනගන්න තියෙන්න ඕනේ. දැන් අපි කලින් අපි precise option එක පාවිච්චි කරලා මේ වගේ point form එන අපි creative option යනකොට ChatGPT වගේ මේක create a ලොකු article එක දෙනවා point form එක. සමහරවිට more descriptive more informative. මේ බලන්න example උත් දෙනවා මේක. example ලියනවා. දැන් ChatGPT මෙතන example එක ලියුවා නෑ. but ඔය example write an example කියලා කිව්වොත් ChatGPT ලියනවා. right? දැන් Bing AI creative option එක ගන්නකොට example ලියලා තමයි ඔයාලට උත්තර දෙන්නේ. so ඔයාලට මේ in depth මේ idea ගන්න පුළුවන් කොහොමද මේක මේ letter එක business letter එක ලියන්න ක්‍රමය. right? ඒක නිසා ඒක තමයි එක වෙනස් එක තියෙන එක ලොකු content ලියන්න පැත්තේ වෙනස් එක. right? ඊට පස්සේ අපි බලමු තව ප්‍රශ්නයක් අහලා තියෙනවා මම. එම් ගොඩක් වැඩගත් how to plan a vacation to Bali කියලා. right? ඒ how to plan a vacation to Bali ඒ Bing chat AI ඒ precise option එක දාලා අහන්නකොට මේක steps එනවා.
how to ලොකු content එකක් දීලා තියෙන ChatGPT right idea ගන්න. but reference links මොකුත් නෙමෙයි ඇත්තද බොරුද කියලා අපිට දන්නේ නැහැ. but big chat එක point form දීලා තියෙන්නේ but ඔයාලට මේ reference links තියෙනවා. ඒ කට්ටිය කියනවා මේ බාලි සම්බන්ධ websites මේ click කරා නම් මේක high ranking websites මේ legit websites ඒක නිසා ඔයාලට ඇත්තම information ගන්න පුළුවන්. අනිත් එක මේ වගේ මේ maps with මේ වගේ content එකක් දෙනවා right ඊට පස්සේ තව ප්‍රශ්න අහලා තියෙන්නේ මෙතන. so ඒකට මේ තව උත්තරයක් මේ ඊට පස්සේ බලමු තව features මොකක්ද තියෙන්නේ කියලා. so මේවා descriptive ඔයාලට මේ booking hotels උත් ඒ වගේ location උත් එනවා. මේ what to see and do videos travel articles ඒ ගොඩක් තියෙනවා මේ මෙතනම ඔයාලට බලන්න පුළුවන්. මේ වගේ features videos videos උත් තියෙනවා. මේක මම හිතන්නේ YouTube එක videos වෙන්නේ නැති YouTube videos තමයි. so ඒ වගේ ChatGPT ඒ වගේ descriptive ඔයාලට මේ answers දෙනවා. ගොඩක් references choose කරලා ඒ කට්ටියකින් තියෙන database එකකින් right Bing search engine database එකකින්. so ඒ වගේ descriptive in detail උත්තරයක් ඔයාට මේ ChatGPT දෙන්න බෑ. ChatGPT text විතරයි right දැන් තියෙන text විතරයි. so ඒක නිසා ඒක තමයි ඒක disadvantage එක ChatGPT එකෙන් right. ඊට පස්සේ දැන් travel කියන්නේ ඔය හරියට මේ උත්තර තියන්න ඕනේ එතන ගිහිලා ඔයාට මේ වැරදි information අරගෙන එතන ගියොත් උඩ සල්ලි නිකන් වීදම් වෙනවා. ඔය loss වෙන්න පුළුවන් ගොඩක් වෙන්න පුළුවන් දේවල්. so හරි information ගන්න ඒ වගේ ඔයාට දැන් traveling වගේ finance spending ඒ වගේ ChatGPT එක answers ගන්න අරගෙන ඒක මේ use කරන එක පොඩ්ඩක් පරිස්සමින් ඉන්න ඕනේ. information සම ගොඩක් දුරට ඒක වැරදි වෙන්න පුළුවන්. so ඒ වගේ සම්බන්ධිත තමයි මම next ප්‍රශ්න උත්තර අහලා තියෙන්නේ. what are the banks offering the highest interest rates in India කියලා. ඒකෙන් බලන මේ ChatGPT එකේ මොඩල් එක train වෙලා තිනවා 2021 up to ගාලේ තමයි. ඒක නිසා ඒ පරණ detail තමයි දෙන්නේ මෙතන. ගොඩක් දුරට. හරි. ඒ ප්‍රශ්නේ අපි Bing එකෙන් අහනකොට right ඒක පොඩ්ඩක් up to date Bing information ගන්න up to date because ඒ database එක up to date එකකින් තමයි ඒ chat එක respond කරන්නේ. ඒක නිසා ඔය උත්තර පොඩි වුණොත් ඔය interest rate මොකක්ද මේ banks ඒ ඔක්කොම with the website links එකට refer කරලා දෙනවා. so ඒ වගේ decisions ඔය ගන්නකොට මේ Bing chatbot එක option ඒ පාවිච්චි කරන එක හොඳයි. up to date information ගන්න පුළුවන්. අනිත් එක Bing AI chat එක මේ ඒ කට්ටියකින් තියෙනවා මේක මොකද්ද මේ app එකක් mobile app එකක්. so Android phone තියෙනවා app එක පාවිච්චි කරලා එතන app එකකින් ඔය questions උත්තර ඇහුවොත් මේ විදිහට ඔයාට questions ඇහුවොත් answers එනවා. අනිත් එක තමයි මේ link එක නෑ නම් chat මේ Bing chat AI එකට මේ ඔයාට link එකක් නෑ නම් මේ description link එකක් තියෙනවා. මම link එක දීලා තියෙනවා. ඒකට click කරලා ඔයා මේ ඔයාට ඒක sign වෙන්න පුළුවන්. නිකන් ඔයාට Gmail නැත්නම් ඔයාගේ Microsoft mail Yahoo mail එකෙන් ඔය join වෙන්න පුළුවන්. ඔය පාවිච්චි කරන free to use සත්භාග්‍ය වන්න ඕනේ. so ඒක නිසා ඒක තමයි advantage එක. මේ අනිත් එක Bing එක මේ සම්පූර්ණ free ChatGPT එක මේක තියෙනවා මේ ඔයාටම upgrade කරන්න ඕනේ better performance answers එන්න ප්‍රශ්න නැතුව. නැත්නම් මේ වගේ පොඩි මේ ප්‍රශ්න තියෙනවා මේ වගේ errors කියන්නේ මේ stuck වෙන්න පුළුවන් server errors වෙන්න පුළුවන්. ඒ වගේ setbacks තියෙනවා. මේ Bing එකෙන් ඒ ප්‍රශ්නයක් නැහැ. ඒ වගේ ප්‍රශ්න නැහැ. ඔක්කොම free ඒ වගේ paid model එකක් නැහැ. right ඒක තමයි තියෙන මේ ගොඩක් වාසි. අනිත් එක අපි තව ප්‍රශ්නයක් මේ ඔයාලට අහන්න ඕන නම් ඕන ප්‍රශ්නයක් අහන විදිහට තමයි තියෙන ප්‍රශ්න. ඔය ප්‍රශ්න අහන විදිහට තමයි ඔයාලට මේ උත්තර එන්නේ. so හරියට ඔයාලා දැනගන්න ඕනේ කොහොමද ප්‍රශ්න අහන්න ඕනේ කියලා. so ඒ විදිහට ඇහුවා නම් ඔයාලට හරි උත්තරයක් එනවා. so දෙකම මේ models ඔය student වෙන්න පුළුවන්, ඔය office එකේ manager වෙන්න පුළුවන්, ඔය ගොඩක් emails ගොඩක් මේ journalist වෙන්න පුළුවන්. so මේ දෙකම platforms වල හරි benefit එකට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. so ඒක ඔයාගේ career එකට හොඳයි. ඔයාගේ professionalism වැඩි වෙනවා. so ඒක නිසා මේ videos මම research කරලා දාන්නම්, හදලා දාන්නම්. අනිත් එක තමයි video එක වලට කැමති නම් like එකක් දෙන්න, my channel එක subscribe කරන්න, support කරන්න. ඊට පස්සේ මොනවා doubt එකක් තියෙනවා comment box එකෙන් leave කරන්න. මම ඒක reply කරන්නම්. so until our next video, it's bye bye from Sinhala Digital. Hi, thank you.